හැමෝම පිළිගන්නවා නේ YouTube channel එකට ඔන්න තවත් අලුත් වීඩියෝ එකක් කරගෙන ආවා. ඉතින් ඔයාලා දැක්කා වගේම තවත් products ගොඩක් තියෙනවා unbox කරන්න. ඉතින් අද Apple එකට ගිහිල්ලා ගෙන අපි බඩවල තවත් product එකක් unbox කරන්න තමයි යන්නේ. ඉතින් අද අපි බලන්න යන්නේ Apple Pencil. ඉතින් iPad related product එකක්. ඉතින් ඔයාලා මේ වෙනකොට දන්න ඇති Apple Pencil කියන්නේ මොකක්ද කියලා. ඉතින් වැඩි වෙලා නැතුව අපි මේක unbox කරගෙන ඉමු. ඊට පස්සේ අපි කතා කරමු කොහොමද මේක use කරන්නේ සහ මොනවාද Apple Pencil එක අපිට වැදගත් වෙන්නේ කියලා. right ඉස්සෙල්ලා බලමු අපි අපේ Apple Pencil එකේ box එක මොන වගේද කියලා. ඉතින් මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති අපිට බලා ගන්න පුළුවන් මෙතන Apple Pencil. ඊට පස්සේ මේ පැත්තෙන් තියෙන Apple logo එකක් සහ pencil Apple Pencil. ඊට පස්සේ පිටිපස්සෙන් අපිට බලා ගන්න පුළුවන් කොහොමද Apple Pencil එක අපේ iPad එකට attach කරගන්න කියලා. ඉතින් මේක Apple Pencil second generation එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන price tag එක $119ක් US $119ක්. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් අපේ serial number එක. ඉතින් අපි බලමු කොහොමද මේක unbox කරන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන pulling tab එකක්. අපිට පුළුවන් මේක මේ විදිහට unbox කරගන්න. පළවෙනි පාරට Apple Pencil එකක් use කරන්නේ. මම first generation අරගෙන නැහැ මේ වෙනකම්. ඉතින් අපි බලමු කොහොමද මොන වගේ experience එකක් තියෙයිද කියලා අපේ Apple Pencil second generation එකත් එක්ක. box එක open කරන දෙන්නේ මේ පැත්තෙන්. right. මේ විදිහට tab එකක් තියෙනවා අපිට පුළුවන් මේ විදිහට අපේ pencil එක එළියට ගන්න. right. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් හැම එකක් වගේම මෙතනින් තියෙනවා designed by Apple in California. මෙතන තමයි අපේ paperworks ටික තියෙන්නේ. අපි බලමු ඉස්සෙල්ලා අපේ paperworks ටික. ඉතින් මේකට ඔයාලා දන්නවා මේකට charger එකක්වත් charging cable එකක්වත් මොකද හම්බ වෙන්නේ නැහැ. මොකද අපිට Apple Pencil එක charge second generation එක charge කරන්න තියෙන්නේ අපේ iPad එකේ මෙතන තියෙන port එකට auto magnet වලින් connect වෙලා ඊට පස්සේ wirelessly අපේ pencil එක charge වෙනවා. right. අපි බලමු අපේ paperworks ටිකේ මොනවද අපිට තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති බලා ගන්න පුළුවන් කොහොමද මේක use කරන්නේ. ඒ වගේම tips use කරන්නේ කොහොමද replace the tip. ඒ වගේ විස්තර ටික. ඊට පස්සේ තවත් paperworks ටිකක් තියෙනවා. දැන් අපි යමු අපේ pencil එකට. right. right. ඊට පස්සේ අපිට තියෙනවා අපේ Apple Pencil එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේකෙත් ටිප් එකක් තියෙනවා. මම හිතන්නේ අපිට තව ටිප්ස් ටිකක් හම්බ වෙන්න ඕන. right. කොහොමවත් Apple include කරලා තියෙන්නේ එක ටිප් එකක් විතරයි මේක use කරන්න. ඊට පස්සේ කිසිම දෙයක් නැහැ. ඉතින් මේ තමයි Apple Pencil එක. අපි බලමු දැන් කොහොමද මේක setup කරගන්නේ සහ කොහොමද use කරන්නේ කියලා. right. මෙතන තියෙනවා මගේ iPad Pro එක. ඉතින් අපි Apple Pencil එක විදිහට pick අයින් කරලා අපි බලමු කොහොමද මේක setup කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තියෙන magnet එකට port එකට අපි මේක line up කරලා මේ විදිහට තියන්න ඕන. right. විදිහට තිබ්බට පස්සේ ඔයාලට පේනවා ඇති welcome to Apple Pencil. Create a quick note, it was a scribble, switch tools with a gesture, easily capture screenshots. ඉතින් මේ basics ටිකක් අපිට මෙතනින් පෙන්නනවා මොනවාද අපිට Apple Pencil එකෙන් කරන්න පුළුවන් කියන දේවල්. ඊට පස්සේ අපි යමු continue. ඊට පස්සේ තියෙනවා handwrite. Use your pencil to handwrite any text area to convert into a type, give scribble. Okay. oops. ඔයාලා පේනවාද මෙතන හරිද? right. continue. ඊට පස්සේ explore double tap. මෙතන තියෙනවා use pencil here. okay. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනින් අපිට change කරගන්න පුළුවන් අපිට ඕන tool එක. අපි හිතමු මෙතන blue. ඊට පස්සේ අපි choose කරමු මෙතන red එක. ඊට පස්සේ අපිට මේ විදිහට මෙතන erase එක සහ අපිට ඕන color එක change කරගන්න පුළුවන්. done. okay. right. මෙච්චරයි. ඊට අපිට Apple Pencil එක මේ විදිහට use කරන්න පුළුවන්. දැන් අපි බලමු තවත් දෙයක් කොහොමද මේක charge වෙන්නේ කියන එක. right. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන පේනවා අපේ
Apple Pencil එකේ battery percentage එක. මේ විදිහට. right දැන් අපි බලමු Apple Pencil එකෙන් අපිට කරන්න පුළුවන් වැඩ කීපයක්. right දැන් අපි බලමු අපේ Apple Pencil එක use කරලා කරගන්න පුළුවන් වැදගත්ම වැඩ ටිකක්. ඉතින් ඔයාලට ඊට පස්සේ පුළුවන් judge කරන්න ඔයාලට Apple Pencil එකක් ඕන කරනවද නැද්ද කියන එක. right ඉතින් අපිට ඉස්සෙල්ලාම අපේ lock screen එකේ මේ විදිහට හිටියොත් අපිට Apple Pencil එක අරගෙන මේ විදිහට tap කරොත් අපිට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් අපේ යන්න කෙලින්ම Apple ලගේ built-in notes application එකට. right ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපේ Apple Pencil එක use කරලා මොන හරි හදිසි note එකක් දාගන්න. ඒ වගේම අපිට මොන හරි note එකක් දාගත්ත දෙයක highlight කරගන්න. ඒ වගේ මොන හරි ඔයාලට ඕන දෙයක් draw කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් වැදගත් වැඩ අපිට මේකෙන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි හිතමු මොන හරි දෙයක් අපිට ඕන නැති දෙයක් මෙතනදී අපිට remove කරගන්න ඕන නම් ලේසියෙන්ම අපිට pencil එක මේ හරිය double tap කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන eraser tool එක select වෙලා තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපිට ඕන නැති දේවල් මේ විදිහට ලේසියෙන්ම erase කරගන්න. ඊට පස්සේ තමයි Apple ලගේ note application එකේ built in තියෙනවා scribble tool එක. මෙතනදී අපිට ඕන දෙයක් අපිට මේ විදිහට ඕන විදිහකට type කරාට පස්සේ automatically මෙතනින් අපේ note එක වැටෙනවා. right ඊට පස්සේ මෙතන built in කරලා තියෙනවා තව ruler tool එකක්. අපිට මේක select කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට පේනවා ඇති අපිට මෙතනින් ruler එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට ගොඩක් දේවල් අපිට ඕන කරන විදිහට draw කරගන්න ලේසියෙන්ම පුළුවන්. right ඒක තමයි අපේ note application එක අපිට කරගන්න පුළුවන් වැඩ ටික. දැන් අපි යමු තව අපේ video editing හරි මොන හරි දෙයක් අපි කරනවා නම් මොන වගේ විදිහටද අපිට Apple Pencil එක වැදගත් වෙන්නේ කියන එක. ඉතින් මම මෙතනදී මම ගොඩක් ඉස්සර use කරපු application එක තමයි මේ InShot කියන application එක මගේ video edit කරන්න. ඉතින් මෙතනදී video editing වලට ගොඩක් ලේසි Apple Pencil එක අපිට use කරන්න. අපි හිතමු මේක අපිට split කරගන්න. ඒ වගේම අපිට key frame එකක් මෙතනදී select කරගන්න. ඒ වගේ ගොඩක් වැඩවලට ගොඩක් උදව් වෙනවා. ඊට පස්සේ අපිට මෙතනින් filters දාගෙන අපිට ඕන විදිහට video එක edit කරගන්න ගොඩක් දේවල් වලට අපිට Apple Pencil එක use කරන්න පුළුවන්. right මේක අපිට පුළුවන් video editing වලට ගන්න. ඒ වගේම drawing වලට ඊට පස්සේ අපිට colouring වලට ගන්න පුළුවන්. අපි බලමු මෙතන stick එකක් මේ වගේ stick එකක් select කරාට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඇති iPad එක උඩින් මෙහෙම screen එකෙන් අත තිබ්බත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. Apple Pencil එක use කරලා අපිට මේක ඕන විදිහකට මේ edit කරගන්න use කරන්න පුළුවන් Apple Pencil එක ආධාරයෙන්. right මේ තමයි අපිට video editing වලට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි යමු Pixelmator. ඉතින් ඔයාලා දන්නවා Photoshop වගේ application එකක් තමයි Pixelmator කියන්නේ. ඉතින් මෙතනදී අපිට ගොඩක් Apple Pencil එක ගොඩක්ම වැදගත් වෙනවා photo editing වලදී. ඉතින් අපි බලමු මෙතනින් අපි මොන හරි එකක් select කරගමු මෙතනින්. ඊට පස්සේ අපිට මෙතනින් පුළුවන් අපේ selection දාගන්න අපේ subject එක select කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ලේසියෙන්ම මේ විදිහට අපේ Apple Pencil එක use කරලා මේ subject එක අපිට cut කරගන්න පුළුවන් select කරලා. ඉතින් ඒක තමයි අපේ photo editing වලදී අපිට Apple Pencil එක ගොඩක් වැදගත් වෙනවා අපිට iPad එකක් තියෙනවා නම්. right ඊට පස්සේ තවත් අපිට කරන්න fun වැඩක් තමයි මේ තියෙන්නේ colouring වලට කැමති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේක ගොඩක් lazy use කරලා අපේ තියෙන මොන හරි දෙයක් අපිට colors වලට ගන්න. right අපි මෙතනින් color එකක් select කරලා ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ වගේ applications ගොඩක් තියෙනවා Apple Pencil support කරන. ඉතින් ඔයාලා colors වල colouring කරන්න කැමති කෙනෙක් චිත්‍ර අඳින්න කැමති කෙනෙක් වගේ කෙනෙකුට ගොඩක් වැදගත් වෙනවා Apple Pencil එක. ඉතින් හැම කෙනෙකුටම recommend කරන්නේ නැහැ. ඉතින් ඔයාලගේ තියෙන වැඩත් එක්ක ඔයාලා කැමති දේවල් එක්ක ගන්න පුළුවන් device එකක් තමයි Apple Pencil එක. ඉතින් ඔයා ගන්න කලින් හොඳට search කරලා බලන්න ඔයාට ඇත්තටම මේක වැදගත් වෙනවද? ඔයා artist කෙනෙක්ද? එහෙම නැත්නම් video editing වලට ගොඩක් පහසු වෙන්න පුළුවන් Apple Pencil එකක් තියෙන එක. ඉතින් මම iPad Pro එකක් තියෙන නිසා මම සාමාන්‍යයෙන් notes වලට ගොඩක් මට use වෙන්නේ නැහැ. මම චිත්‍ර අඳින්නත් කැමති කෙනෙක් නෙවෙයි. ඉතින් ආසාවට සහ වීඩියෝ එකක් කරන්න ඕන හින්දාම Apple Pencil එකක් purchase කරේ. ඉතින් මේ තමයි Apple Pencil unboxing වීඩියෝ එක සහ review එක. ඉතින් ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. තව ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා. HomePod mini. ඉතින් මෙතන තියෙනවා HomePod mini blue එකක්. මේකේ unboxing එකත් තව වීඩියෝස් ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් වීඩියෝ එක බලපු හැමෝටම subscribe කරපු හැමෝටම ස්තුතියි. අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකෙන්.